කාන්තාවක් වුණාම ලස්සනට ඉන්න ලස්සනට අඳින්න කැමතියි. ඉතින් ලස්සන ගැන කතා කරනකොට අපි අඳින පළඳින ඇඳුම් ගැන අපි ලොකු අවධානයක් ලබා දෙනවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාන්තාවට අලුත් අලුත් ඉදිරි මොස්තර වලට ඇඳුම් අරගන්න පුළුවන් තැනක් ගැනයි. නමුත් අපි මේ ඇඳුම් අරගන්නේ කඩේට ගිහින් නෙමෙයි. ඒ කියන්නේ අපි මේ ඇඳුම් ගන්න හදන්නේ ඔන්ලයින් ඕඩර් කරලා. මම මේකට මුලින්ම තෝරගත්ත ෂොප් එක තමයි කෙලිෆෙල්ඩ. මේකේ තියෙන ඇඳුම් වල ඩිසයින්ස් ගැන කතා කරොත් මේකේ තියෙන්නේ ගොඩක් අලුත් ඩිසයින්ස්. මේ කාලෙට ගැලපෙන විදිහ ඇඳුම් අපිට ලේසියෙන්ම ඔන්ලයින් ඕඩර් කරලා ගෙන ගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම බලමු ඔන්ලයින් අපිට ඕන ඇඳුම් ඕඩර් කරලා ගෙන ගන්න කොහොමද කියලා. මුලින්ම අපි බ්‍රවුස් එකක් මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ බ්‍රවුස් එක ඕපන් වුණාට පස්සේ සර්ච් ඉන් බාර් එක ලං ක්ලික් කරලා එතන කෙලිෆෙල්ඩ් කියලා ටයිප් කරගන්න ඕනේ. ඊට පස්සේ කෙලිෆෙල්ඩ් කියන එක ක්ලික් කරලා එතන සයිඩ් එකෙන් වැඩෙන ෂොප් නවු කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ක්ලික් කරාම අපිට ඕන ටොප් එකක් නම් ටොප්ස් කියන තැනට කියලා ක්ලික් කරාට පස්සේ එතන තියෙන ඔක්කොම වගේ ටොප්ස් ටික වැටෙනවා. අපිට ඕනේ මෙන්න මේ ටොප් එක නම් මෙතන එතන තියෙන අවේලබල් සයිස් ටික පෙන්නනවා. ඊට පස්සේ එතන පෙන්නනවා කෝඩ් එක වගේම මිල ගාන ඒ වගේම කලර්ස් ටිකක් පෙන්නනවා. ඊට පස්සේ මෙතන දකුණු අත පෙත්තෙන් වැටෙන චැට් බොක්ස් එක ඕපන් කරලා අපිට පුළුවන් අපිට ඕන ටොප් එකේ ෆොටෝ එකක් හරි මං කලින් කියපු අයිටම් කෝඩ් එක හරි දාලා අපිට ඕන සයිස් එකයි කලර් එකයි දාලා සෙන්ඩ් කරන්න ඕනේ. ඊට පස්සේ ඒ අයිටම් එක අවේලබල් නම් අපි යාලට අපේ ඇඩ්‍රස් එකයි නේම් එකයි කන්ටැක්ට් නම්බර් එකයි යවන්න ඕනේ. ඊළඟට අපේ අයිටම් එකේ ප්‍රයිස් එකත් එක්ක අපි කෑෂ් ඔන් ඩෙලිවරි එකක් නම් කරන්නේ ඩෙලිවරි චාර්ජස් එකත් ඇඩ් කරලා අපේ ෆුල් අමවුන්ට් එක ස්ලිප් එකත් එක්ක අපිට හදලා එකලුම් එවනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කළේ ලේසියෙන්ම මහන්සියක් නැතුව අපි ආස කරන විදිහ ඇඳුම් ඔන්ලයින් ඕඩර් කරලා ගෙන ගන්න පුළුවන් සයිට් එකක් ගැනයි. ඉතින් ඔයාලට මේ වගේ ඇඳුම් විතරක් නෙමෙයි විවිධ ආකාරයේ දේවල් වුණත් මේ විදිහට කාලේ වැය කරගන්නේ නැතුව පහසුවෙන්ම ගෙදරට ගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ආයෙමත් දවසක තවත් අලුත් දෙයක් සමගින් මුණගැහෙන බලාපොරොත්තු වෙනවා.